යන්නේ අතෙන්ට වෙලා. ඈ එළිය දිහා බලන් ඉන්නවද? අද හොඳටම වහින දවසක්. වහිනවද? ඔන්න අද වැස්ස වැස්ස කියන්නේ ධාරානිපාතික වැස්සක් අද තියෙන්නේ. මං ඉතින් අද වහිමුත් එක කරම ආවා මට සපෝට් එකට මේ ළමයි ඉස්කෝලේ ගිහින් දාන්න. යම් පුතේ ඉක්මනට. මේ බලන්න චූටි මණික හොඳට තෙමිලා. එන්නේ. ඔන්න දැන් දෙන්නවම දාලා ගෙදර යන ගමන්. අද ඊයේ රෑ ඉඳන් වහිනවා වැස්සට හරිම රස්නේ. මිනිහාගේ මේ ඔළුවට දාඩිය දාලා තියෙන හොඳට මේ. ඔයාවත් යවන්නද ඉස්කෝලේ? නෝ. මෙයා ඊළඟ සැප්තැම්බර් ඉඳලා ඉස්කෝලේ යනවා. නෝ. ඔයා ඊළඟ සැප්තැම්බර් ඉඳලා ඉස්කෝලේ ගිහපුවම මට හරි පාළුයි. නෝ. නෝ නෙමෙයි. අදත් එන්න වගේම හැමෝම අපේ channel එකට ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් බබාලා දෙන්න ඉස්කෝලේ ගියායින් පස්සේ මම වෙනදාට නම් උදේට එක්සර්සයිස් කරනවා. ඉතින් අදත් එක්සර්සයිස් කරන්න හිතාගෙන ඉන්නේ. එක්සර්සයිස් කරපුවාම හරිම ලේසි දවස පටන් ගන්න. මගේ ඇඟට හරි සැල්ලුවක් මට දැනෙන හින්දා මම උදේම එක්සර්සයිස් කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් එක්සර්සයිස් කරලා ඉවර වෙලා ඊට පස්සේ ඇඟ හොදලා උයන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඇයි කියන්නේ ඔයා අඬන්නේ? ඔයාට මොනවද දාලා කියන්නේ? ඔයාට මොනවද ඕන කියන්නේ? ටීවී. ඒකනේ ටීවී. ටීවී හැමදාම උදේට අක්කි අය ඉස්කෝලේ ගියාම ටීවී දාලා දෙන්නලු මෙයාට. ඔන්න මට ලුණු සුද්ධ කරලා දෙන්න, සුදු ලුණු සුද්ධ කරලා දෙන්න චූටි පුතෙක් ඉන්නවා. ආ? ඔයා දැන් මට අද උයන් උදව් කරනවද? ආ පුතේ? අද අපි යන්නේ බිමල් තියෙනවා. ඊටකට මෙතන මස් එකක් තියෙනවා. මෙතන සම්බල් හදන්න තමයි යන්නේ. මම මේ පොල් ගාලා එහෙම ඩීපෙෂ් එකේ දාලා තියෙන්නේ. මස් එකත් එහෙම ඊයේ රෑ තමයි මම කපලා කරලා ඔක්කොම ටික දාලා අවශ්‍ය කරන දේවල් දාලා සීසන් කරලා ඉවරලා ෆ්‍රිජ් එකේ දාලා තිබ්බා. එතකොට උයන්න ගන්න හරි ලේසියි. චූටි පුතා කියන්නකො මොනවා හරි අපිට. මොනවද කියන්නකො මොනවා හරි අපිට. ආනේ. තාන් ඉන්නේ. අද මට උදව්වට ඉන්නවා පොඩි එක්කේ නා ලොකු එක් අනිත් එන්න ඉස්කෝලේනේ. දුව හිටියේ නම් එහෙම මෙතනින් හෙල්ලෙන්නෙත් නෑ. නෑනේ පුතේ. ඔක අපි කපන්න ඕන දෙකට. දෙකට කපලා දාමු. හරිද? දෙකට කපලා දාලා ඔයා කොහෙටද දෙක දෙන්න මට හොයාගන්නත් බෑ. හරිද? කොහෙන්ද මට ලුණු ගෙඩිය දෙනවද? මට. good boy නේ පුතේ. මෝ තියනවද? මට දැනට ඇති මම මේක හොදන් ඉන්න ලුණු ගෙඩිය. පොතු දාන්න එපා. ඔයා උයන්නනේ උදව් කරනවා කිව්වේ මට. ලුණු කපලා තියාගමු නේද? අනිකේවට දාන්න ඕන නෑ. අපි එකවර ලුණු ගෙඩිය කපා ගමු. මම දැන් ඉක්මනට උයාගත්ත සම්බල් එක තියෙනවා. ඊට පස්සේ බිමල් එක තියෙනවා. මස් එක තියෙනවා. දැන් තියෙන්නේ විපාස් කරලා ඉවර වෙලා දුව ගෙන්න යන්න. කවුද මේ ලුණු සුද්ධ කරලා පොතු බිම දැම්මේ? ඔයා නේද? හයිනම් අස් කරනවද? හොඳට අස් කරන්න ඕන. හාද ලුණු පොතු සුද්ධ කරලා ඉවරලා බිම දැම්මා නේද ඔයා? Wow, good boy, Anne.
ඇඟ හොදගෙන එකගෙන ආවා. මොකද ඉුවට පස්සේ මේ 3-5 කුඩු සුවඳ යනවනේ ඇඳුමට. එතකොට ඇඳුම හරි 3-5 කුඩු වලින් සුවඳයි. ඒක නිසා යාව ඇඟ හොදගෙන එකගෙන ආවා. ඊට පස්සේ තව ටිකකින් නිදිය ගන්න පුළුවන්. නිදිය ගන්න කැමති නෑ. හා? ඉන්න බලන්න. එන්න බා. එන්න නැගිටින්. නැගිටින්න කන සමාදන්. Come on. Good boy. ඉන්න මේ බර්න් එක දාන්න. කොබා. මේ අතත් නාමම දිග වැඩි. උම්මක දෙන්න හරි අමෝට උම්මක දෙන්න. මට නෙමෙයි. නන්දිලා මාමිලා ඉන්නවා, නංගිලා මල්ලා ඉන්නවා, අක්කිලා ගෙනට දෙන්න. හදේ. දෙන්න ඉතින්. දැන් දෙන්න උම්මක. හලෝ කම්මතා. අන්න මෙයාව දැන් ගෙදර එක් කරගෙන ආවා. ඊට පස්සේ දැන් අන්න මල්ලිට දෙනවා දැන් අක්කි ආවට පස්සේ සෙල්ලම් කරන්න නේද? මල්ලිට හරි වැඩ දැන් ඊට පස්සේ. ඔන්න වටන් ගත්ත දෙන්න දැන්. ඇඳුම දෙමා ගත්තනේ. දැන් මේ ඉස්කෝලේ ඇල්ලා ඇවිල්ලා මාරු කරේ ඇඳුමක්. කවුද ඔක කරේ? මට දැන් ඇවිල්ලා කිව්වා මල්ලි කරා කියලා. අනේ ඉතින් ඔන්න ආවා. අපේ කම්මැලිකම නැති කරන එක්කෙනා ආවා ගෙදර. අපි අද බෙඩ්ෂීට් මාරු කරන්න යන්නේ. ඉතින් මම බෙඩ්ෂීට් මාරු කරන්න කලින් මේවා කබඩ් එකේ දාලා තිබ්බත් දූවිලි සුවඳයිනේ. ඉතින් ඒකින්ද මේ මම හොදලා වේලෙන් ඇරලා තමයි මේ ගත්තේ. දැන් ඒවා අයන් කරන්න තියෙනවා. ගොඩාක් අයන් කරන්න තියෙනවා. ඔන්න අද ජනරෙදිත් තියෙන මාරු කරන්න. දුවට කව මාරු කරන්න ඕන. දැන් මට උදව් කරනවා නේද? අපි අයියා එනකන් ඉමු අයියට කියමු අයියාගේ බෙඩ් එක තනියෙන් හදාගන්න කියලා. ඔයත් කරන්න ඕන තනියම ආද? මම දැන් අන්තිම ටික තමයි අයන් කරන්නේ. ගොඩ වෙලාවක් මම දැන් අයන් කරා. මොකද ගොඩක් බෙඩ් ෂීට් එහෙම අයන් කරන්න තිබ්බ නිසා ගොඩ වෙලාවක් මට ගියා අයන් කරන්න. දැන් ඉතින් මෙයාවත් එක් කරගෙන ගෙදර ආවත් 3 දෙනාම ගෙදර. දැන් ඉතින් මෙයාට කවලා කරලා දැන් මෙයා පොඩ්ඩක් මාන්සි අරිනකන් ඉන්නවා. දැන් එයාව එක් කරගෙන කොහමද? මේ දෙන්න සෙල්ලම try කරලා බලන්න ඕන. අන්නලා වැඩක් නැහැ. ඔයාලගේ සෙල්ලම් වඩුනේ try කරලා බලන්න. මොකද කරන්නේ? little spiderman මොකද කරන්නේ? ස්පයිඩර්මෑන් ඇඳුම ගෙනගෙන ඉන්නේ. ස්පයිඩර්මෑන් ඇඳුම දෙන්න නූල් කරන්න බෑ. නැත්තම් ඔහේ ෆ්‍රිජ් එකේ තියෙනවා. ඊට පස්සේ ෆ්‍රිජ් එකේ තියලා සවුත් වෙනවා. විසික් කරනවට වඩා හොඳයි ඉතින් තම්බලා දෙන එක. හින්දා මං හිතුවා තම්බලා දෙන්නම් කියලා. ඇයි අපි දෙන්න මෙතෙන්ට වෙලා ඉන්න ඉරිඟු ටික දැම්මෙන එක ඔන්න චූටි ස්පයිඩර්මෑන් කෙනෙක් ඉන්නවා අපේ ගෙදර. මේ ඔන්න මම්මි කැමියෝ. මෙන්න චූටි ස්පයිඩර්මෑන්. ඔක්කොම ටික බිමට දාන්න දැන්. ඇඳේ තියෙන ඔක්කොම ටික බිමට දාලා බෙඩ් ෂීට් එක මාරු කරන්න. නංගි නිදි. නංගි දවල්ට හොඳට නිදිය ගන්නවා ටික.
ඔක්කොම ටික බිම දාන්න පුතා. Monkey? බ්ලැන්කට් එක දාන්න. හරි ඉක්මනට. දැන් ඔන්න අයියා බබා කියන්ද හරි. හා? කොහෙන්ද ඉතින් ඔයාගේ ඇඳේ තියෙන ටොයිස් ටික? පල්ලෙහාට දැම්මම ඉන්න මම දැන් අරන් දෙන්න. මේක මේ ඇඳ හදන්න ඕනේ අපේ චූටිද නිදි. ඉතින් යා නැති හින්දා මම හදනවා. අද අනික් එක වයින් හින්දා පොඩ්ඩක් කරුවලයි. ෆ්‍රිජ් එක ඇතුළේ ඇරලා එතන තියෙන ජූස් බෝතල අරන් ඉන්නකෝ. ඔව් ඊර තාත්ති හැදුවේ. This bottom. මේ අරන් එන්නේ මේ තියෙන්නේ මේ මං හදපු මේ ලෙමනේඩ්. දෙහිමිරිකලා අර සීනි දාලා ලුණු ටිකක් දාලා එහෙම හදන්නේ. ඔව් රසනේ කාලා හොඳයි. මං ඊයේ මේ වයිෆ්ට හදලා දුන්න මහන්සියට. මේක කාගේවත් එකනේ මේක මගේ එකක්. ඔව් මේක මේ දැන් අරන් මේ ගොඩක් කලා අපි අවුරුදු 10ක් විතර තියෙනවා. ඔව් බබාලා හම්බෙන්න කලින් හස්බන්ඩ් මට අරන් දුන්න එක. දැන් ඒක දුවට දීලා තියෙනවා. අපිට දැන් ඒක නැතුව ඉදි පොඩි පාළුවක් එහෙම තියෙනවා අපි ඒකයි විසික් කරන්න නැතුව තියන්නේ. එයා කැමති වෙයි දන්න අනිත් එකට. දන්නේ නැහැ හැරුණා ගමන් කැමති එක දාගන්න කියන. ලොකු පුතා තාත්තගේ ඇඟ උඩ. මසාජ් කරනවා. Relaxing. රිලැක්ස්. මේ කට්ටිය ඔක්කොම දැන් අයින් වෙන්න මට ඇඳ හදන්න තියෙනවා. චූටි මල්ලි. අන්න ඔක්කොමලා යන්න අහකට. Wish. No. අන්න ආව උදව් කරන්න මන්ට. දැන් ඕක අක්කි එහෙම දැක්කොත් එහෙම චූටි මල්ලි ඉවරයි ආ. මෙන්න මෙහෙ එන්නකෝ චූටි පුතා. අනේ මෙන්න මෙහෙ එන්න අනේ. වෙලා යනවා. අයි. මෙහෙ එන්න හරි ලස්සනයි ආ වව්. අයි. එන්නකෝ චූටි. මම දැන් යන්නේ මේ බෙඩ් ෂීට් ටික මාරු කරන්න. ඔන්න දැන් ඔක්කොම අස් කරලා ඉවරයි. ඔන්න දැන් මට මේ බෙඩ් ෂීට් ටික අවශ්‍ය නැහැ. මේ ටිකත් අවශ්‍ය නැහැ. මොකද දැන් මේ සමයක හින්දා මේව බෙඩ් එකේ තියාගන්න ඕනේ නැති හින්දා මම මේ ටික අරන් තියන්න තමයි යන්නේ. ඉතින් දැන් මේ විදිහට තියෙනකොට කබඩ් එකේ දාන්න බෑ. ඊට වැඩි ප්‍රමාණයක් යනවනේ. ඒක හින්දා මම කරන්නේ මේක ඉස්සලම දැන් බිම් බෑග් එකට දාලා. ඉතින් අන්න මම මේ බිම් බෑග් එකට දාලා ඉවර වෙලා දැන් හුවර කරා. හරි හුවර එක පාවිච්චි කරලා මම දැන් හොඳට හුලන් යන්න නැති වෙන්න වහගන්නවා. කඩේ ගන්න තියෙන හුව බෑග් ඉතින් හුව බෑග් එකක් ගන්න ඕන. බිම් බෑග් එකෙන් අපිට පුළුවන් මේ දෙක කරගන්න. දැන් යන්න කබඩ් එක ඇතුළට දාන්න පුළුවන්. මොකද රේසියම දාගන්න පුළුවන්. මොකද ගොඩක් ලොකු නැහැනේ. ඒක හින්දා. හරි. දැන් තමයි මම නැගිටලා ආවේ. ඉතින් ඔයා කැමතිද වගේ ඇඳට? Oh. Sota pata lassana. මොකද කරන්නේ? හා? දැන් හැඩි කරන්නේ නැතුව තියාගන්න ඕන ලස්සනට අස් කරලා. අපි දැන් යන් අහන්න. අයියයි මල්ලි මොකද කරන්නේ කියලා බලන්න යන් අපි දැන්. කොහෙන් අයියයි මල්ලි? Ayam malle.
මොකද කරන්නේ? මතක් කරන්න බලන්න මොකද කරන්නේ කියලා. අයියා මල්ලේ අම්මා. TV බලන්න. ටීවී බලනවා. ඔන්න බලන්න මම අර කුස්සියේ ඉන්න ගම මම හිතුවේ තුන්දෙනා එකතු වෙලා ටීවී බලනවා කියලා. බලද්දී මල්ලිට පිමම නිින්ද ගිහිල්ලා මේ බලන්න. චූටි පුතා නැගිටින්න ඕනානේ. මේ බලන්න හොඳටම දඩේ දාලා මෙයාට. චූටි මහත්තයා. චූටි මහත්තයා. ඇයි නිදි දවල්ට නිදා ගන්න නැහනේ? ඔහේ සෙල්ලම් කර කර ඉන්නවා. අර පේනවනේ මේ ටීවී එක මල්ලි එකතු වෙලා අක්කයි නංගි මල්ලි එකතු වෙලා ටීවී එකේ ස්ටෑන්ඩ් එක කැඩුවා. හැමතැනම වීදුරු ඊට පස්සේ යම්පොත හැරෙන්න ඕන. ඉතින් කොහමද මේ උන් ඔල්ලෝසේ වෙලාවත් අදිනවා මේ වැඩේ කියන්නේ අද වැඩිපුර ඉන්න බැරුණා මට වීඩියෝ එකට. හේතු උනේ මේ අද පොඩ්ඩක් බිසි වුණා දවසම. ඉතින් අද වයිෆ් තමයි ඔක්කොම වීඩියෝ කරලා හැමදේම කරලා තින්නේ. ඔන්න බලලා එන්ජොයි කරන්න හේවනා. ඉතින් එහෙනම් තවත් ලස්සන දවසක ලස්සන වීඩියෝ කරන්න ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඔව් බුස්සර්ණයි කොරෝනා වලින් පරිස්සම් වෙලා ඉන්න. Bye. එහෙනම් අපි ගිහලා එන්නනේ. Bye.